2027 ලෙවල් නංගිල මල්ලිලා තව අවුරුද්දයි ඔයාලට තියෙන්නේ. ඔයාලට තාම සිලබස් එකේ භාගයක්වත් ඉවර කරලා නැහනේ. උදාහරණයක් ෆිසික්ස් ගත්තොත් දැන් වෙන්නද යාන්ත්‍ර විද්‍යාව යන්තම් ඉවරුනේ. සමහර විට තාම ඉවරත් නැතුව ඇති. ඔය එක පාඩමයි. සම්පූර්ණයෙන්ම පාඩම් 11ක් ඔයාලට කවර් කරන්නත් තියෙනවා. අනිත් සබ්ජෙක්ට්ස් දෙකත් එහෙමයි. එතකොට එකෙන් අයිඩියා එකක් තියාගන්න ඔයාලට මේ අවුරුද්දේ කොච්චර දේවල් අලුතින් කරන්න තියෙනවද කියලා. සහ මෙච්චර කල් ඉගෙන ගත්ත පාඩම් ඔයා ඇත්තටම හරියට පාඩම් ටික කවර් කරාද? ඔයාගෙන් අහලා බලන්න. පාඩම හරියට ඉගෙන ගත්තද? නෝට්ස් ටික හරියට තියනවද? පාස්ට් පේපර්ස් ටික කරලා තියෙන MCQ and essay වෙන වෙනම. එච්චර දේවල් තියෙද්දි ඔයා තාමත් ෆෝන් එක ඔබ ඔහේ ඉන්නවා නම් තව අවුරුද්දක්ම තියෙනවනේ කියලා ඔයා ඉන්නේ ලොකු අවදානමක. Hi, I'm Malini, second year undergraduate in Faculty of Medicine, University of Colombo. ඉතින් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ 2027 A level ලියන්න ඉන්න ඔයාලට ඔයා දැන් කොයි මට්ටමක හිටියත් මේ අවුරුද්දේ වැඩ කරලා කොහොමද ඔයා බලාපොරොත්තු වෙන රිසල්ට් එකට යන්නේ කියලා. එහෙනම් let's get into the video. මුලින්ම අපි A level ගැන ඇත්ත තත්ත්වය කතා කරලා යමු. A level කියන්නේ අංගල මාලේල ලොකු තරගයක්. මුළු ලංකාවෙම ළමයි A level ලියනවා. සහ first shy විතරක් නෙමෙයි. second shy, third shy ඊට අමතරව shy skip කරලා A level ලියන්න ඉන්න අයත් ඉන්නවා. එතකොට ඔයා first shy නම් පොඩ්ඩක් හිතලා බලන්න ඔයාලට තියෙන තරඟය ගැන. ඔයාලා තාම සිලබස් එකේ භාගයක්වත් කරලා නැහැ. හැබැයි second shy, third shy කරන ළමයි සිලබස් එක සම්පූර්ණයෙන්ම ඉගෙනගෙන ඒකේ පේපර්ස් කරගෙන ගොඩාක් ඔයාලට වැඩි ඉස්සරහින් ඉන්නේ. එයාලා ඒ ඊළඟ shy එක කරන්නේ එයාලට මෙඩිසින් ඉංජිනේරින් යන ලකුණු කීපයක් මදි වෙච්ච හින්දා වෙන්න පුළුවන්. උදාහරණයක් ගත්තොත් ඔයාට හෙට A level papers ටික දෙනවා කියලා ලියන්න කියලා ඔයාට අඩු ගානේ S3ක්වත් ගන්න පුළුවන්ද? හැබැයි second shy, third shy කරන ළමයි ඉන්නවා බහුතරයක් දැනට 3C, 3B මට්ටම්වල. ඉතින් මේ හැම දෙයක්ම මෙහෙම තියෙද්දි ඔයා තාමත් A level කරන්නම් වාලේ නම් ඔයාගේ රිසල්ට් එක සතුටුදායක වෙන එකක් නෑ. ඔයාලට තාම අංගල මල්ලිලා A level වටිනාකම සහ වැදගත්කම තේරිලා නෑ. මේක තේරෙන්නේ ඔයා A level ලියලා ඉවර වුණාම සහ ඒක ඔයාට A level ලියන්න කලින් දැනගන්න ඕන නම් ඔයා අහලා බලන්න හරියටම A level හොඳට කරගත්ත අයියගෙන් අක්කෙක්ගෙන් සහ A level හරියට කරගන්න බැරි වෙච්ච අයියගෙන් අක්කෙක්ගෙන්. A level කියන්නේ අංගල මල්ලිලා ජීවිතේ ටර්නින් පොයින්ට් එකක්. මගේ එක්ස්පීරියන්ස් එකෙන් මම කියන්නේ මගේ ජීවිතේ මාරම විදිහට වෙනස් වුණා A level හින්දා. ඔයාට සමාජයේ හම්බෙන තැන, මිනිස්සු ඔයාගෙන බලන විදිය, ඔයාට හම්බෙන opportunities මේ හැම දෙයක්ම ගොඩක් ලොකුවට වෙනස් වෙනවා ඔයාගේ රිසල්ට් එක අනුව. උදාහරණයක් විදිහට මගේ A level ස්ටෝරි එක කෙටියෙන් කිව්වොත් මම A level මගේ උපරිමයෙන්ම කරා. ඉතින් A level ඉවර වෙලා රිසල්ට් එක ආපු දවස මගේ ජීවිතේ නම් අමතක නොවන ලස්සනම ගොඩක්ම සතුටුදායක දවසක්. රිසල්ට් රිලීස් වුණා කියලා කිව්වට පස්සේ අපි ෆෝන් එක අරන් ඉන්ඩෙක්ස් නම්බර් එක ගහලා බලාගෙන යනවා පහළට. උඩින්ම නම තියෙනවා, ඉන්ඩෙක්ස් නම්බර්ස් තියෙනවා. ඊට පස්සේ යටෙනවා ෆිසික්ස් A, කෙමිස්ට්‍රි A, බයෝ A. මේ සතුට නංගිල මල්ලිලා මම කිව්වහමත් ඔයාට යම් කිසි විදියකට තේරෙනවා ඇති. හැබැයි ඒ වෙලාවේ ෆීලිං එක ඊට පස්සේ අම්මට තාත්තට කියද්දී එයාලට දැනෙන සතුට සහ අනිත් අයගේ සතුටට වැඩිය ඔයාට ඔයා ගැන මාරම ෆීලිං එකක් එනවා. මම මේක කරානි කොහොම හරි කියලා. ඒක කරන එක ලේසි වුණේ නෑ. ගියපු නැති පාඩිස්, ගියපු නැති ස්කූල් ඉවෙන්ට්ස් වල නිදි මරාගෙන පාඩම් කරපුවා. ක්ලාස් ගිහලා කොච්චර මහන්සි වෙලා ගෙදර ආවත් මහන්සිය පැත්තක දාලා පාඩම් කරපුවා. මේ හැමදේම ඒකට ඇතුළත්. හැබැයි අර රිසල්ට් එක දැක්කම ඔයාට තේරෙනවා ඔයා ඒ කරපු හැම දෙයක්ම worth your result කියලා. ඉතින් එහෙම ඔයාගේ level result ගැන දවසක් මට වගේම ලස්සන දවසක් කරගන්න ඔයා දැනගන්න ඕනි සහ ඒකට ඔයා මේ කාලේ වැඩ කරන්න ඕනි. සමහර විට ඔයා මෙච්චර කල් පාඩම් කරේ නැතුව ඇති. කරන්නම් වාලේ ඔහේ A level කරා වෙන්නේ නැති. හැබැයි ඔයාට දැන් හරි A level වල වටිනාකම තේරෙනවා නම් අංගල මල්ලිලා දැනුත් වෙලාව ඇති පටන් ගන්න. ඉතින් වැඩ කරන්න කියලා කිව්වට සමහර අංගල මල්ලිලට තේරෙන්නේ නැතුව ඇති කොහොමද ඇත්තටම හරියටම A level වලට වැඩ කරන්න ඕනි කියලා. ඔයා දැන් කොයි මට්ටමක හිටියත් 27 A level exam එක වෙද්දී ඔයා බලාපොරොත්තු වෙන රිසල්ට් එකට යන්න සබ්ජෙක්ට් තුනට වෙන වෙනම වැඩ කරන්න ඕනි කොහොමද කියලා මම ඔයාලට වීඩියෝ සීරීස් එකක් කියනවා. එතකොට සබ්ජෙක්ට් වයිස් ඒකෙදි මම ලොකුවට කතා කරන්නම්. සහ 27 A level බයෝ නංගිල මල්ලිලට අලුත් වැඩක් තියෙනවා. ඒක ගැන විස්තර පස්සේ කියන්නම්. දැනට ඒකට අදාළ WhatsApp group එකේ link එක මම description එකේ දාලා තියන්නම්. ඒකට join වෙන්න පුළුවන්. ඉතින් මං දැන් ඔයාලට දල අයිඩියා එකක් දෙන්නම් කොහොමද මේ අවුරුද්ද මැනේජ් කරගන්න ඕනි කියලා.
පලවෙනි දේ ක්ලාසස් ඔයා රිෂන් ක්ලාස් යනවා නම් ක්ලාස් යන්න ඕනේ යාළුවා යන හින්දවත් ඒස විහිළු කරන හින්දවත් නෙමේ කවර ඒ කරන සේහරි මැඩම්මාරි හොඳට උගන්නනවන සහය උගන්නන ක්‍රමවේදය ඔයාට හොඳයි නම් සහ එක්ෂෑමකට කලින් සෙබ සීවර කරනවා නම් ඔයාල නංගිල මල්ලිලා පොඩි ළමයි නෙමේ ඔයාලට හොඳ මොකක්ද නරක මොකක්ද කියලා ඔයාට තේරුම් ගන්න අවබෝධයක් තියෙන්න ඕනි එක හින්දා යනවාට නම් ක්ලාස් යන්න එපා ඔයාට ගැලපෙන්නේ මොනවද කියලා තෝරගෙන යන්න ගැලපෙන්නේ කොයිකද කියලා තෝරගන්න ඔයාට ක්ලාසෙකට ගිහිම බලන්න ඕනි නෑ මොකද ඔය බහුතරයක් සල මැඩම්ලගේ වීඩියෝ සෑම YouTube දාලා තියෙනවානේ ගිහිල්ලා බලලා අයිඩියා එකක් ගන්න මේ උගන්නන විදිහ මට හොඳයිද කියලා බලලා ගැලපෙන ක්ලාසස් තෝරගෙන යන්න දෙක ටයිම් මැනේජ්මන්ට් ටයිම් මැනේජ්මන්ට් කියලා මාරා නිදිමරාගෙන පාඩම් කරන්න ඕනි නැහැ අපේ අඟට නින්ද කියන දේ ඕනි හින්ද අඩු ගානේ ඔයාල පැය 6ක් නිදාගන්න බලන්න වගේ සතිය ගෙවෙන්නේ වැඩි වෙලාවක් ක්ලාසස් වලනම් සහ ඔයාට තනියෙන් වැඩ කරන්න තියෙන කාලය ගොඩක් අඩුයි නම් වගේ එලවල් ජීවන රටාව වැරදි නංගිල මල්ලිලා එහෙම ඒලෙවල් කරන්න අමාරුයි ඒලවල වැදගත්ම දේ තමන් තනියෙන් වැඩ කරන එක සහ එම කරන්න වෙලාවක් තියෙන්න ඕනි අත්‍යවශ්‍ය ක්ලාසස් වලට විතරක් ගිහිල්ලා ඉතුරු වෙලාව තමන් තනියෙන් වැඩ කරගන්න බලන්න එකම තේරි පාට් එක ක්ලාසස් 3-4කට ගිහිල්ලා ඉගෙන ගත්තයි කියලා වැඩක් නැහැ වාට ඒ පාඩමේ තනියෙන් ගණන් හදාගන්න බැරිනම් සෝ තමන්ට තනියෙන් වැඩ කරන්න වෙලාව උපරිමයෙන්ම හදාගන්න 3 පේපර්ස් හොඳට මේ දේ මතක තියාගන්න තියර පුළුවන් වුණයි කියලා පේපර්ස් ලියන්න බෑ පේපර්ස් ලියන්න වෙනම ටෙක්නික් එකක් තියෙනවා ඒක පුරුදු වෙන්න පුළුවන් ඔයාට පේපර්ස් ලියලා විතරමයි ඒක හින්දා ඔයාට දැන්ට කිසිම තේරේ එකක් මතක නැති වුණත් කමක් නෑ පේපර්ස් ලියන්න පටන් ගන්න කොද බහුතරයක් නංගිල මල්ලිලා ඉන්නවා ඔම ඔක්කෝමටික හොඳරම් පාඩන් කළ යුරලා පේපර්ස් ලියනවයි කියලා හැබැයි අර ඒ ඔක්කොමටික හොඳටම පාඩන් කරලා ඉවර වෙනවයි කියලා ඔයා හිතන් ඉන්න දවස ඇත්ත ජීවිතේ එන්නේ නෑ එක හින්දවා දැන්ටත් කියල නැත්තං අඩුගාන තැන් හරියන්න 4 මෙන්ටල් ස්ටේට් එක ඒලවල් වල අන්තිම අවුරුදු කියලා කියන්නේ ගොඩක් ස්ට්‍රෙස් ඉතින් ඒ ස්ට්‍රෙස් එක හින්දම ඔයාලා ගොඩක් දෙනා ස්ට්‍රෙස් එක අඩු කරගන්න කියලා වැරදි දේවල් වලට යොමු වෙනවා ෆෝන් එක වෙන්න පුළුවන් ගේම් ගහනවා වෙන්න පුළුවන් වැරදි මිනිස්සු වෙන්න පුළුවන් ඒ වගේ වගේ ස්ට්‍රෙස් එක තාවකාලිකව අඩුවේ හැබැයි කාලයත් එක්ක ඔයා ඒවට ඇඩික්ට් වෙනවා ඊට පස්සේ ඒ දේවල්ම කරද්දී ඔයාට ඒ ලෙවලට වැඩ කරගන්න වෙලාවක් නැති වෙනවා ඉතින් මෙන්න මේ දේවල් ටික තමයි නංගිල මල්ලිලා මට ඔයාලට කියන්න ඕනි උනේ ඉතින් ඊළඟට 27 ඔයාලට සබ්ජෙක්ට් වයිස් කරන්න ඕනි ප්ලෑන් එක මම වීඩියෝ සීරීස් එකක් ගේනවා ඒ වගේ ඉස්සෙල්ලා කිව්වා වගේ 27 බයෝ නංගිල මල්ලිලාට WhatsApp group එකට join වෙන්න පුළුවන් ඉතින් එහෙනම් මේ වීඩියෝ එක මෙතනින් ඉවරයි ඊළඟට ගේන වීඩියෝ සීරීස් එක මගෙන යන බලන්න සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න අඩත් ලයික් එකක් දාන්න යන්න එහෙනම් see you in the next video bye